ආයි බෝවන් ඔන්න යාළුවනේ දැනුත් මං ආවා ඉක්මන්සලින් ශ්‍රී ලංකා අපේ YouTube channel එකෙන් ඉතාමත් අඩු මුදලක් වියදම් කරලා මිලදී ගන්න පුළුවන් විශාල ප්‍රමාණයේ වටිනා ඉඩමක් ගැන විස්තර අරගෙන එහෙනම් අපි යමු වීඩියෝ එකට දැන් මම ගෙනාවේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ ගල්පොත්තේගම ප්‍රදේශයේ තියෙන අක්කර 9ක විශාලත්වයක් සහිත වටිනා ඉඩමක් ඉදමින් දන්න අනුරාධපුර නගරයට දුර කිලෝමීටර් 17යි ප්‍රධාන පාරේ ඉඳන් ඉදමට තියෙන්නේ තික්මනින් ලඟා වෙන්න පුළුවන් දුරක් වගේම ඉදමටම එන්න මාර්ග පහසුකම් තියෙනවා මේ අක්කර 9ක ඉදම අක්කර 3ක කුඹුරු කොටසකින් නා අක්කර 6ක ගොඩ ඉදමකින් සමන්විත වෙනවා කියලත් ඉදමේ පොල් කජුහා අඹ වගේ වටිනා ගස් වර්ග ඇතුළුව තවත් ගස් වර්ග බොහෝමයක් තියෙනවා කියලත් අපිට දැනගන්න ලැබුණා ඊට අමතරව ඔයාලට ඕනෑම භෝගයක් සරුවට බගා කරලා මේ ඉඩමෙන් ආදායම් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ ඉඩම පදිංචියට යෝග්‍ය තත්ත්වයේ නිවසක ඉන්න සමන්විතයි විතරක් නෙවෙයි. එම නිවස නිදන කාමර දෙකකින්, සාලේකින්, මුළු තැන්ගේකින් හා වැසිකිළියකින් සමන්විත වෙනවා. ඉඩමේ අක්කර දෙකක් විකුණන්නේ බලපත්‍ර සහිතව වගේම ඉඩම කිසිම ගැටලුවක් නැතුව ඔයාලගේ නමට පවර ගන්න පුළුවන්. ජල හා විදුලි පහසුකම් සහිතයි. හරි යාළුවනේ අපි මිල ගණන් වලට ගියොත් අක්කර 9ක විශාලත්වයක් සහිත මේ වටිනා ඉඩමේ මුළු වටිනාකම වෙන්නේ රුපියල් ලක්ෂ 35ක් විතරයි. ඒ කියන්නේ අක්කරයකට වැටෙන්නේ රුපියල් ලක්ෂ 4කටත් වඩා අඩු මුදලක්. 0.76, 28, 22, 239 කියන දුරකථන අංකයේ සම්බන්ධ කරගෙන ඔයාලා තව දුරටත් වැඩි විස්තර ගැන සාකච්ඡා කරගන්න. 0.76, 28, 22, 239 එහෙනම් යාළුවනේ මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් අපි ඉක්මනටම හමු වෙමු. ඉක්මන් සෙලින් ශ්‍රී ලංකාවේ YouTube channel එකත් එක්ක එකතු වෙනවා. ඔයාලට සුබ දවසක්.